Welcome to ePal channel. eBay के තිබ්බ announcement එකක් තියෙනවා Quickbooks is now available on eBay. accounts කරන කට්ටිය දන්නවා ඇති company එකේ ඉන්නවනම් දන්නවා ඇති Quickbooks වලින් කොච්චර තියෙනවද කියලා efficiency එකක් ඔයාගේ මේක business එක grow up කරන්න. ඉතින් channel එකේම videos කිහිපයක් ඇති Excel sheet මම වෙනම හදලා දීලා තියෙනවා කියලා දීලා තියෙනවා මේව කරන්න කියලා මේ මම දුන්න එකට වඩා ගොඩාක් හොඳ Excel sheet ඒ formulas ගොඩාක් විදිහට හදාගත්ත කට්ටිය ඇති මට වඩා Excel expert ලා finance පැත්ත දන්න. හැබැයි මේකෙදි ඒගොල්ලෝ openlyම කියනවා right මෙන්න මේක available තියෙනවා ගන්න කියලා. ඉතින් මේක හැම කෙනෙක්ම ගත යුතු නැහැ. තම කෙනෙක්ට අවශ්‍ය නම් පමණක් ගත යුතුයි. හැබැයි effective වෙන අවස්ථා තියෙනවා නැතුව නෙමෙයි. හැබැයි මේක free of charge නැතුව subscribe කරලා තියෙනවා. මේකේ තියෙනවා 30% අඩු කරනවා ඒගොල්ලෝ මාස 12කට. මේක තියෙනවා. ඉතින් ගිහිල්ලා බලන්න මේකේ fee එක කීයද මොනවද කියන්නේ කියලා observe කරන්න. observe කරලා බලන්න. මේ වගේ notifications ආවම ගිහිල්ලා කීවරක් බලන්න මොකක්ද කියලා ගන්න අවශ්‍ය නැහැ. එතකොට ඒක තමයි අවශ්‍යනේ මේ behavior එක තමයි හදන්න ඕන. කාලයකට කලින් eBay කියන notification එක බලන්න දන්න කට්ටිය හිටිය announcement. දැන් ගොඩක් කට්ටිය බලනවා. මේකත් බලලා ඇති. ඉතින් අලුතෙන් එන කට්ටිය හැම වෙලේම focus කරන්නේ ඒගොල්ලෝ නිසා හැම වෙලේම මේවා ගිහිල්ලා කියවලා බලන්න මොනවද මේ. ගන්න අවශ්‍ය නැහැ. ගිහිල්ලා කියවන්න. මේකත් කියලා තියෙනවා managing your eBay business just got easier. Quickbooks the number one rated accounting solution for small and medium business. Make it available තියෙනවා integrate with eBay payments. eBay payments වලට integrate වෙලා තියෙනවා. If you are not already a Quickbook subscriber, subscribe now. Save 30% off for 12 months. The exclusive offer from Quickbooks for eBay sellers is only available limited time. පොඩි කාලයකට තියෙන්නේ. ඉතින් ඒවා කියවලා බලන්න. මේකේ තියෙනවා sync කරන්න පුළුවන් eBay transaction, reduce කරන්න පුළුවන් manual data entry. Obviously මම දුන්නා මම කියන sheet එකත් reduce කරන්න පුළුවන්. ඒක කොහොමද ඔයාලට ගැලපෙනවද කියන එක බලන්න. මොකද්ද කියලා. මේක ගන්න කියන එක නෙවෙයි මේව කරන්න. See breakdown of income, sales tax of each transaction. Keep everything organized in one place. Very good. කම්පැනි එක කරද්දී කරන account part එක තමයි එතනින් කරන්නේ. හැබැයි මේක නැතුව කරන part එකක් කරන්නේ කොහොමද කියන එක මම ගොඩක් ෂෙයා කරගෙන තියෙනවා. right famous කෙනෙක් යනවා චුම්පන් apologies එක disturb වෙනවා නම් accounting made easy eBay income and expenses appear in your profit and loss statement automatically sort transaction into tax categories quickly see your eBay business is performing with one click reporting කෙලින්ම ඔක්කොම ටික one place කියන one stop shop එකක් වගේ ඔක්කොම ටික තියෙනවා. ඉතින් ඒකේ පල්ලහැනුත් කියලා eBay and Quickbook have also teamed up to offer you a variety of resources to help you set up your run your business efficiently and professionally. Click out library of articles මේ ඔක්කොම තියෙන එක තමයි ඔක්කොම information ටික තියෙද්දි තමන් ගිහිල්ලා බලන්න මොකද්ද මේ තියෙන්නේ කියලා මේකේ මොකක්ද වැදගත් වෙන්නේ. පළවෙනි දේ තමයි මේව ගන්න කලින් මුලින්ම sale ටික හදාගෙන ඉන්න audience එකක් හදාගෙන ඉන්න sale වලට ගන්න. ඒව කරගෙන තමයි මේ වගේ දේවල් ගන්න ඕන. මොකද නැත්තම් මොනවා ෆිල් කරන්නද? මොනවා මේ data ගන්නද මේ information sales නැත්තම්. ඉතින් මුලින්ම පටන් ගන්න කෙනෙක් ඔක්කොම දේවල් ඉස්සරහව ගෙනෙමින්නේ දැන් මේ වගේ දේවල් ඉදිරියට තව දේවල් ඉදිරියට. එතකොට ඒ කාලයට තමන් සූදානම් වෙලා බිස්නස් එක ඩෙවලොප් කරගන්න ඕන ලොකු ගමනක් මේ තුලින් යා හැකියි. ඒ අනිවාර්යයෙන්ම මම හිතනවා ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් කැමති නම් බලලා ඒක ගන්න අවශ්‍ය නැහැ ගිහිල්ලා බලන්න මොකද්ද කියලා. ඒකට තමන්ගේ බිස්නස් එක යන විදියත් තේරෙයි. මොකද eBay එක ටීම් අප් වෙලා තියෙන නිසා Quickbook එක. right එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ ඉපල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙනවා, යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධි ඉදිරියට යන අපිට ජය ජය. And all the very best. Bring modern Sri Lanka. Happy selling.